like I've ever seen. It's just a thing of beauty. Hi hi, කොහොමද හැමෝටම? Welcome to my YouTube channel. අද ඇත්තටම විශේෂ දවසක්. මම උදෙන්ම නැගිට්ටා. අද අපේ යුනිවර්සිටි එකේ අපේ එන්රෝල්මන්ට් ඩේ එක. ඉතින් මගේ යුනිවර්සිටි එක තමයි UCSC. ඒ කියන්නේ University of Colombo School of Computing. Basically මම University of Colombo. ඉතින් අද ඇත්තටම මට ගොඩක් එක්සයිටඩ් දවසක්. මොකද අවුරුදු ගානක මහන්සියෙන් මගේ ඩ්‍රීම් යුනිවර්සිටි එකට මට යන්න ලැබුණා. මම හිතනවා අපි හැමෝටම ඩ්‍රීම් යුනිවර්සිටි එකක් තියෙනවා සහ ඒකට අපි යන්න බලන් ඉන්නවා කියලා. ඉතින් යුනිවර්සිටි යන ඔයාලගේ ඩ්‍රීම් යුනි එකටද ඔයා ගියේ සහ යන්නේ නංගිලා මල්ලිලා ඩ්‍රීම් යුනිවර්සිටි එක මොකද්ද කියලා පල්ලෙහෙන් කමෙන්ට් කරන් යන්න. එන්රෝල්මන්ට් ඩේ එක පටන් ගන්න තිබ්බේ 11ට. ඒක නිසා අම්මයි තාත්තයි මමයි උදේ 10 වෙද්දි යුනිවර්සිටි එකට යන්න පිටත් වුණා. අපේ ඇප්ලිකේෂන් බාර දෙන තැන පොඩි පෝලිමක් තිබ්බා. ඉතින් මේ ඉන්නේ මගේ යුනිවර්සිටි එකේ මට හමු වුණ යාළුවා. අපේ ඇප්ලිකේෂන් ටික ඒගොල්ලෝ අරන් ඊට පස්සේ අපිටත් ඇප්ලිකේෂන් වගයක් ෆිල් කරන්න දුන්නා. ඉතින් ඇප්ලිකේෂන් ටික ෆිල් කරලා ඉවර වුණ ගමන්ම අපිව යවුවා UCSC museum එක බලන්න. එතන පරණ කම්පියුටර්ස්, කීබෝඩ්ස්, තව ඒගොල්ලෝ ඉස්සර ග්‍රැෆික් ඩිසයින් කරන්න යූස් කරපු මැෂින්ස්, ඒ වගේ ගොඩක් දේවල් තිබ්බා. ඉතින් ඇත්තටම මං එක්ස්පෙක්ට් කරේ නෑ මෙතන මියුසියම් එකක් තියෙයි කියලා. ඇත්තටම මේ රූම් එකෙන් අපිට ගොඩක් නොලෙජ් එකක් ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ අපිට කැම්පස් එකෙන් මේ වගේ බෙවරේජ් එකක් දුන්නා. ඊට පස්සේ අපිට ඔඩිටෝරියම් එකට එන්න කිව්වා. අපි ඔඩිටෝරියම් එකට ගියහම අපිට welcome speech එකක් තිබ්බා. ඒ ස්පීච් එකෙන් පස්සේ අපිට ඔන්ලයින් ලර්න් කරන මටීරියල්ස් ගැන පොඩි ඉන්ෆර්මේෂන් ටිකක් දුන්නා. අපිට welcome speech එකෙන් පස්සේ වැඩ ඔක්කොම ඉවර වුණා. ඊට පස්සේ මගේ මැනේජ්මන්ට් එකේ හිටපු යාළුවෝ ටිකක් මම ආවා කියලා කිව්වට පස්සේ මාව බලන්න ආවා. මගේ ඉස්කෝලේම යාළුවෝ ටිකක් තමයි මේ. 3ට විතර වැඩ ටික ඔක්කොම ඉවර වුණා. ඉතින් that's all for today. So see you soon. Bye bye.